වෙළඳ පොලේ ගන්න තියෙන තෙල් වලින් මිල ගණන් බලලා අපිට හොඳ තෙල් එකක් මිල අනුව තෝරගන්න පුළුවන්ද වෛද්‍යතුමනි? මේකට පිළිතුර බැහැ කියන එක. මොකද හේතුව දැන් හිතන්නකෝ අපි ෆෝන් එකක් මිලදී ගන්නවා, ඉලෙක්ට්‍රොනික් එකක් මිලදී ගන්නවා, ඊට පස්සේ ෆැෂන් ගුඩ්ස්. දැන් මේවා මාකටිං ස්ට්‍රැටජි සහ මේ කම්පැනිස් නියම කරන මිල දිහා බලලා මට මේක ඇත්තටම හොඳයිද කියලා කියන්න බෑ. මේකට අපි විශේෂයෙන්ම අපි තෙල් වර්ගයක් ගැන යනවා නම් මේකේ අපි අණුක මට්ටමට යන්න ඕනේ. මේකේ මේද අම්ල මට්ටමට යන්න ඕනේ. රිසර්ච් මට්ටමට යන්න ඕනේ. මේ ප්‍රොඩක්ට් එක අපිට ශරීරයට හිතකරද මේකේ තියෙන්නේ මොනවද කියලා හොයලා බලන්න. ඒක නිසා මෙහෙමයි, කෙමිකල් ප්‍රොසෙස් කරනකොට අපි මේ ප්‍රොඩක්ට්ස් වල ක්වොලිටි මේන්ටේන් කරනකොට මේවට යම් මිල නියම කිරීමක් වෙනවා. ඒතකොට සමහර ලාවට අපි හොඳ ක්වොලිටි මේන්ටේන් කරන්න ගියොත් ප්‍රොඩක්ට්ස් වල ගණන් වැඩි වෙන්න පුළුවන්. හැබැයි ගණන් වැඩි වෙච්ච පළියට මට කියන්න බෑ මේක ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් කියලා. අපි ගොඩක් වෙලාවට දැකලා තියෙන දෙයක් තමයි අඩු මිලට මිලදී ගන්න පුළුවන් තෙල් වර්ග ලංකාවේ ගෙනල්ලා වැඩි මිලට විකුණනවා. එතකොට අපි මේ ප්‍රයිස් එක දිහා බලලා හිතුවොත් මේ ප්‍රොඩක්ට් එක මට හෙල්ත් එකට හොඳයි කියලා, ඒක වැරදි වටහා ගැනීමක්.